でかい。ුණයි හර්සේ හර පාත් තියන තියෙන ගන්න තම අද කිය අපි පස්සෙන්
ওই মুখের নেন ছোটি মেকা বিকুণান
ඇයි බොලන් බකට ගේන නෑ ඒක මා ඉස්සර කරා බකට එක දෙන්නකෝ නේද අල්ල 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 පම්බ ඔක ඩාන්න ඔය සමෙන් දෙක ගිරන්න ඔකට අවුර තියනවා මංගා ඔයාගේ ආ ඒක දාන්න හැමෙන්නේ හත්සි ගයි දෙන්නකෝ ගන්න මංගියක් ගන්න අතර දිල්ලන්නේ
ਦਿੰਨੇ ਦੁੰਨ ਤੇ ਹੁਣ ਤਾਂ ਨਹੀਂ ਮੈਂ ਤੇਵੇਂ ਹੈਂਡਲ ਹੁੰਦਾ ਹੀ ਨਹੀਂ ਕਿੱਦਾਂ ਯਾਰ ਸੀ ਅੱਪੀ ਇੱਦਾਂ 600 ਗਾਣੇ ਗੰਡ ਅਨੇ ਇੱਲ ඔක්කොම අහු වෙනවා කට්ටිය පොදු කරලා තිබ්බොත් ඇදලි කැතින ගන්න සල්ලිත් මෙයාගේ කවුරු හරි වගේ මේ නේවා සීරම දුප්පත් කොල්ලන්ට කීයක් හරි බලලා දෙන්න පුළුවන් මේ නම චුට්ටක් කලාවට දුන්නොත් තමයි කට්ටිය ඔව් දෙක නැත්තම් ඉස්සරහ
නැන්ද තියෙනවා කෙලවල්ල. Ha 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 ha
Thank you.
හරි ආ සෙට් එක వెళ్ళి ఊరిల్లే కబడ ఎన్న కలవన పన ఊరిల్లే
ಮಾಡ ಸಾಯಮ್ಮ
பணமாடுவோ பணமாடுவா என்ன இது பொக்க டைசர்ட்டு பத்தி கப் கிலோ கீயே தேக்கணும் என்ன பணமாடுவா என்ன பணமாடுவா என்ன பணமாடுவா கேள கண என்ன பணமாடுவா பணமாடுவா கண்ணனம் என்ன வெள்ளட பானே என்ன பணபிடி மாடுவா வெள்ளட பானே புத்தி பணபிடி மடுவா கெண்ட மடுவா லே பேரன பானையக என்ன லே பேரன பானையக அல்லு மாடுவா பானையக என்ன பானை பெரிய மாலு கேல கடா என்ன பானை பெரிய பானை பெரிய மாலு ஐஸ் ஜரா போறனேமேயா ஐஸ் மாடுவ காண்ட பானை மாடு பானை பெரிய එදා දේශයේ කිලෝ එකමයි මේ පණ පිටින් අයිස් ජරාවත් 1200 මාළු කියලා ගන්න පුළුවන් තාත්ති කියලා මාළුවනේ ජරාවත්
මාළු කියලා කන්න පුළුවන් පුතේ එන්න පණ පිටින් මඩුව ඔවා මෙහෙම අලුවා රහට කන්න පුළුවන් රයිස් දාපු ජරාව නෙමෙයි රුපියල් 600ක තියෙනවා කපල දෙන්න දෙකක් 500ක් මේක දෙහෙත්ක මේ රුපියා 500ක් තමයි තියෙන්නේ පණ පිටින් මඩුව එන්න පණ පිටින් මඩුව එන්න පණ මඩුව පණ මඩුව ලේ පෙරන පණ මඩුව ලේ පෙරන පණ මඩුව பண மடுவ பண மடுவ இந்த பணப்பிடி மடுவ மேன் மேலே பெண்ண பணப்பிடி மடுவ மேன் කනවනම් මේ ලේ පෙරන පණයක ලේ පෙරන පණයක අල කනවනම් ගන්න ලේ පෙරන පණයක ලේ පෙරන පණයක
ලේ පේන පණ එක බෙන්. එන්න මඩුවේ ලේ පේන පණ එක. අච්චා කනවා නම් ගෙනියන්න. යන්නේ කන්න නම් මේ ගෙනියන්න මේ පණේක පණේක පණේක. ඒ ඉස්සරහට කියලා උරුල්ල අරගෙන නැහැ. පණමඩුව මේ පණමඩුව මේ. මාළු කියලා කන්න නම් මේ පණේ. එන්න පණ මඩුව එන්න අයිය මේන කපන ගම පුතේ කපන
ජනප්‍රිය වයිස් ජනාවක පන්නෑනේ මන පිටින් මඩු මාළු ගෑලක් එන්න කියන්නේ පණ මඩුව මේ පණපිටින් අයිස් දාලා ජරා වෙච්ච ඒවා නෙමෙයි යාමේ කොච්චරද ඕනේ අරයි යන්න මාළු කෑල්ල ලේ පෙරණ ගන්න ලේ පෙරණ ගන්න කියන්නේ මම පේන්නේ නැහැ දැන් මේ මූදේ මාළු මං අයිස් මඩුව කපන්නේ නැහැ අනපෙදි මඩුව මුගල කරන්නේ නැහැ මඩුව 1200 වෙනවා කිලෝ එකම මං අයිස් මඩුව කපන්නේ නැහැ මේ පණපෙදි මඩුව කපන්න පේනවනේ අයිස් තර දැන් පිටේ යනවා නෙමෙයි මාතර පොඩ්ඩක් ඒ කිලෝ එකක් ඇති බලන්න කිලෝ එකයි කිසිම දෙයක් එන්නේ මාසයක් තිබ්බත් මේවා පණ පිටින් මඩුව පණ පිටින් එක එන්න පණ පිටින් මඩු මාළු ගෑල්ලක් කනවා නම් එන්නද වැල්ලට පණ එක වැල්ලට පණ එක ඔය බල්ල ඇවිල්ලා ගන්න මෙයා මාළුවනේ පණ පිටින් මඩුව මේ
Kamera gua, itu ada. Ini, apa? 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 Apa?
Para mí, gente. Es en el cráneo azul. Gracias.
ஐயா என்ன கீறது நான் ஆய்
¿Qué es eso? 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 ¿Qué es e
ભીતરણી પેટ્રોલ કરે કે નહીં તો Thank you.
YouTube ಗೆ කැමති වගේ නේ සීනනවද නා ආයෙද
හොඳ ඌට අපිට නේද හරි ඔව් මාළු කුටි ඇයිද කරන්නේ
අමද වේකේ ඉන්න වේකේ ගා වේකේ ඔත්තේ බලු පැනි කරගමන්න කොපර එක මෙත ගලපතර ගන්න හොඳ නෑ මල්ලි බලාගෙන ටැග් ගල ගන්නවා මම 60යි 60යි මොන කුණ්ඩේ? අර වා දන්නා මොන කුණ්ඩේ කමන්නේ කියලා. ඒක වීදින් දාන්න වේදියා.
ඉමීඩියන්ට් අපි එනවා ඈ ඉමීඩියන්ට් කවුද මාළු ලෑල්ල අපි එනවා පස්සේ ගන්න
මහයි උයලා බිලි කට් එකින්ද මං ගත්තේනේ 1500 එකේ කොහොනද ඔව් අලුත් පීලි ඔලු කපන්න නේ මෙහෙ දැන් අපි දෙන්න විතරයි ළමයි ගියාර පස්සේ එකෙක් ගන්න අපි ඉන්නවා අපි ඉන්න දැන් එක්කලා වාලු වරන් ගියා දැක්කද 7000ට අපි ඉතාලිය වලරෝන යනවාද අපිට බැරි ඉඳන්නේ චොකලට් එකක් දියොත් ඉන්න ඕන සයිස් එකක් ඔච්චරද ඔලු නෑ පච්චරද මනද ඒද දාද මෝරු lagi ඒකත් කපන කිලෝ 60 ගන්න කරන්න කරන්නේ දෙනෙන් ඇවිල්ලා ඉන්නවනේ නේද ආපු දැන් අපි කොහොමද අද
දෙදස් තුන් කිලෝක 1800 මේක එකයි 300ක් තියෙනනේ
Thank you.
ඇති. දුරුණ ඕනේ නැද්ද බක් ඕනේ නෑ නේ බදු කරන හත්
Yeah.